Hello, කොහොමද ඉතින් ඔන්න ඉතින් අද ගෙනාවා unboxing video එක. ඉතින් ඊට කලින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. bell icon එකත් අනිවාර්යයෙන්ම ඔබලා තියාගන්න කියලා කියනවා. ඉතින් අද මොකද්ද ගෙනාවේ කියලා ඔයගොල්ලෝ කලින් video එක බලලා තියෙනවා නම් දැන් දන්න ඇති අද මොකද්ද මේ ගෙනාවේ කියලා. ඉතින් මේක තමා බාණ්ඩේ සිංගත් බාණ්ඩේ මේක තමා දැන් අන්බොක්සිං කරන්න යන්නේ. ඉතින් මේක Apple ලගේ MacBook එකේ M3 version එක. ඉතින් දැන් මේක අරගෙන අන්බොක්සිං කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමා මේ විදිහේ පෙට්ටිය එක දාලා තමා බාණ්ඩේ තියෙන්නේ. ඉතින් කලින් කියන්න ඕනේ කලින් වීඩියෝ එකේ මම කිව්වා ඉතින් මේක ගත්තේ Apple Store එකෙන් නෙමෙයි. Apple Store එකෙන් ගත්තාම අපිට මේක විතර හම්බෙන්නේ අපි පේ කරාම. ඉතින් මම මේක ගත්තේ ජපානයේ තියෙනවා big camera කියලා. ඉතින් ජපානයේ ඉන්න කට්ටිය ඕන තරම් දන්නවා. ඉතින් ජපානයේ big camera එකෙන් Apple මොකක් හරි Apple MacBook එකක් එහෙම ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ 105ක පොයින්ට් දෙනවා. ඉතින් මට මේකට පොයින්ට් හම්බුණා ජපාන් පොයින්ට් වලින් 20000 ගානක පොයින්ට් වගේක් හම්බුණා. ඉතින් මේ විදිහේ තමා MacBook එක මේ විදිහේ පෙට්ටියක දාලා තමයි එන්නේ. මේක ඇතුලේ ඇරියට පස්සේ තව පෙට්ටියක් මම හිතන්නේ තියෙනවා. ඉතින් අපි දැන් අන්බොක්සිං කරලා බලමු මොකද්ද ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මේ පෙට්ටිය මෙතනින් ගහලා තියෙනවා. පීතලයක් වගේ එකක් ගහලා තියෙනවා පල්ලෙහාට මෙහෙම ඈතගෙන යන්න කියලා. පස්සේ ඒක එරියට පස්සේ මෙතනින් මේ විදිහට අරින්න තමයි තියෙන්නේ. ඊට මේ උඩ තියෙන්නේ වෙනම පෙට්ටියක් තියෙන්නේ. ඊට පස්සේ තමයි guys තියෙන්නේ මේක මම පැත්තකින් තියාගන්නම්. ඔන්න තියෙනවා guys MacBook Pro එකේ M3 Pro එකේ Note PC එක තියෙනවා. ඔයාලට පේනවද දන්නේ මෙන්න මේ විදිහට තමයි box එක බලා ගන්න තියෙන්නේ. ඉතින් තාම දැන් තමයි මේකේ seal එක open කරන්න යන්නේ. තාමත් open seal එක open කරලා නැහැ. ඉතින් පළවෙනි පාරට තමයි මම iMac එකක් පාවිච්චි කරන්න යන්නේ. ඉතින් එතකම් මට තිබ්බේ MSI ලගේ ගේමින් PC එකක් තිබ්බේ. ගේමින් නෝට් PC එකක් තිබ්බේ. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන ගහලා තියෙනවා අපෝ මෙතනින් ඊතලයක් ගහලා තියෙනවා. මේක අපි විදිහට ඊටසේ එතන පල්ලෙහාත් තියෙනවා. මෙතනිනුත් සීල් එක ඔපන් කරගමු. ඊට පස්සේ මම හිතන්නේ මේක නිකම්ම අපිට උඩට ගන්න පුළුවන්. පේට කවරේනා ගලවලා ඊට පස්සේ guys තියෙනවා මුලින්ම උඩින්ම තියෙනවා අපේ MacBook Pro එක. MacBook Pro එක තමයි අපිට box එක open කරපු ගමන්ම උඩින්ම තියෙන්නේ.
කලින් MacBook Pro එක මෙහෙම ආපහු වෙනම තව කවරයක් වගේ එකක් පටේට දාලා තියෙන්නේ. ඉතින් කලින් අපි බලමු MacBook Pro එක ඔන් කරගන්න කලින් අපි බලමු අපිට මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. ඔන්න ඉතින් guys අපිට හම්බෙලා තියෙනවා box එක ඇතුලේ ඔයගොල්ලන්ට පේනවා ඇති අපිට හම්බෙලා තියෙනවා type C එකේ කේබල් එක හම්බෙලා තියෙනවා. ඉතින් කේබල් එක එතන තියෙනවා සුපුරුදු පරිදි අරක දැස් අර මොකක්ද කියන්නේ අපල්ලගේ තියෙන්නේ ස්ටිකර්ස්. ඉතින් අපල්ලගේ ස්ටිකර්ස් වගේක් හම්බෙලා තියෙනවා MacBook Pro එකට එන. ඒක තමයි එක එක ගහලා තියෙන්නේ. ඒ තියෙනවා WhatsApp එක තව තියෙන එක ඇතුලේ සුපුරුදු පරිදි Mac ලගේ ස්පේස් බ්ලැක් එකෙන් ගත් හින්දා කළු පාටට ඒගොල්ලන්ගේ ස්ටිකර්ස් හම්බෙලා තියෙනවා. ස්ටිකර්ස් වලින් මොනවද කරන්නේ කියලා නම් දන්නේ නැහැ. හැම පාරම වගේම ඉසිකොල් ස්ටිකර්ස් දෙනවා. ඉතින් මොනවද තියෙන්නේ? එච්චරක් තියෙන්නේ. පෙට්ටිය ලොකෝට තිබ්බට ඇතුලේ එච්චරයි ග්‍රාෆික්ස් තියෙන්නේ. පෙට්ටිය ලොකෝට තිබ්බට ඇතුලේ එච්චරයි තියෙන්නේ. හැබැයි හොඳට පැක් කරලා තියෙනවා ඒගොල්ලෝ. ලස්සනට පැක් කරලා තියෙනවා. ඉතින් අපි ඒ ටික මේක ඇතුලට දාගමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් guys. ඊට පස්සේ එතන අර මොකද්ද මේකට කියන්නේ ඒගොල්ලන්ගේ ටික විස්තර දාලා තියෙන එක ඇතුලේ තියෙනවා. අපිට තියෙනවා මේකේ charger එක. charger එක ටිකක් බරයි. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ charger එක. මේකත් ඉතින් හරි මේක packing කරලා තියෙන මේකත් charger එක. Karindi packing එක ගියන ඔව් මේක තමයි මේක තමයි ඒගොල්ලන්ගේ type C port එකෙන් තියෙන්නේ. ඉතින් මේකේ එක port එකයි ගහන්න තියෙන්නේ. මේකේ ඒගොල්ලන්ගේ තියෙනවා මම හිතන්නේ port දෙක තියෙන එකක් තියෙනවා. C type port දෙක තියෙන එකක් තියෙනවා. මේකේ නම් තියෙන්නේ එකයි. අපි ඒකත් එහෙම එක පැත්තකින් තියාගමු. ඊට පස්සේ කේබල් එකක් තියෙනවා. ඒකත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට ඉතින් පෙට්ටිය ඇතුලේ බලා ගන්න තියෙන ওই ටික විතරයි. ඉතින් අපි ඊළඟට අපේ MacBook එක අපි ඔන් කරලා බලමු මොන වගේද කියලා. මේකත් අපි පැත්තකින් තියාගමු. ඊට කලින් guys කියන්න ඕනේ MacBook එක guys ඔන් කරද්දිම මේක auto power තියෙනවා. ඉතින් මාත් පළවෙනි පාරට තමයි මේ අත්දැකීම බලන්න යන්නේ. මොකද මේ අපි ගියාම big camera වල ඕන තරම් අර Apple MacBook හැම තියලා තියෙනවා. ඕන කෙනෙක්ට ගිහිල්ලා අර Apple Store එක වගේ අපිට බලන්න පුළුවන් කොහොමද ඒවල තියෙන තත්ත්වය අපිට ඕන තරම් ඒක ඔබලා කරලා බලන්න පුළුවන්. ඉතින් අපිට ඒක ඔන් කරන්න අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. පළවෙනි පාරට MacBook එකක් ඔන් කරන්නේ. මේකත් මේ විදිහට වටේටම මේ විදිහට කවර් කරලා තමයි guys තියෙන්නේ. මේ විදිහට ඒක හිතේ මේක වැඩි බරක් නැහැ කියලා. නමුත් දැනෙන ප්‍රමාණයක බරක් තියෙනවා. ඉතින් මෙහෙම තමයි guys පිටිපස්සේ ගහලා තියෙනවා MacBook Pro කියලා. ගහලා තියෙනවා පිටිපස්සේ. ඉතින් මේ විදිහේ තමයි space black green ඔයගොල්ලන්ට තියෙනවා. මේක තමයි ඒගොල්ලන්ගේ අලුත් පාට space black කියලා තමයි මේකට නම දාලා තියෙන්නේ. මේක ලස්සනයි මේ black එක. ඊට පස්සේ අපි මේක ඔන් කරලා බලමු. ඉතින් අර මේගොල්ලෝ කලින් මේගොල්ලෝ ගාව තිබ්බේ මොකක්ද අර අනිත් පාට එක ස්පේස් බ්ලැක් එකට කලින් තිබ්බේ Apple AI එකට හිම ආවේ මට මතක නැහැ ඒකේ පාට මොකක්ද කියලා. බලමු අපි මොකක්ද මේ පාට කියලා.
මිඩ්නයිට් කියන එක ගයිස් මිඩ්නයිට් කියන එක ඒගොල්ලෝ කියන ඒගොල්ලෝ මේ වීඩියෝස් එහෙම ගොඩක් කට්ටිය දාලා තියෙනවා ඒක ඇල්ලුවට පස්සේ ඒගොල්ලන්ගේ ෆින්ගර් මාක් එක හැමතැනම හිටිනවා මොකද මේ අපි ගිහිල්ලා මම මේ කලින් ඒ බිග් කැමරා එකේ දාලා තිබ්බා Apple එයා එකක් දාලා තිබ්බා ඒකේ අපි අල්ලලා බැලුවා ඒකත් මිඩ්නයිට් කාලයකින් දාලා තිබ්බේ ඉතින් අල්ලලා බලද්දි ඒකේ හැමතැනම ෆින්ගර් ප්‍රින්ට් හිටිනවා පොඩ්ඩක් මෙහෙම කරේ ගමන් මේ ෆින්ගර් ප්‍රින්ට් එක හිටිනවා මම මේකත් බැලුවා ඊට පස්සේ මේකත් එතන ඩිස්ප්ලේ කරලා තිබ්බා guys අලුතෙන් එන අලුතෙන් ආපු මේ M3 MacBook එක ඉතින් මේකත් අපි අල්ලලා කරලා බැලුවා මේකේ ෆින්ගර් ප්‍රින්ට් එක ඒ කියන්නේ ෆින්ගර් ප්‍රින්ට් එක හිටිනවා හැබැයි එහෙම ගොඩාක් මේවා වෙන්නේ නැහැ හුඟක්ම මේ ෆින්ගර් ප්‍රින්ට් එක හිටින් නැති වෙන විදිහට තමයි මේක මේ ඒගොල්ලෝ ඩිසයින් කරලා තියෙන්නේ ඉතින් guys මේකේ පවර් අප් කරලා බලමු ඊපස්සේ මේක දැන් මේක ඇරිය ගමන් මේක ඔටෝමැටිකලි මේක ඔන් වෙනවා guys ඉතින් 1 2 3 කියලා නැත්නම් අපි මේක ඕපන් කරලා බලමු okay මේ විදිහට guys මේක ඔන් වෙන්නේ හරි ගමත් මේකක් තියෙනනේ ස්ටිකර් එක ඔයගලන්ට පේනවද ඉතින් මේ විදිය තමයි ඒගොල්ලන්ගේ ඕපන් කරපු ගමන් MacBook Pro එක ඩිස්ප්ලේ වෙන්නේ මොකක්ද ගහලා තියෙන්නේ hello එක මම හිතන්නේ භාෂා ගණනාවකින් guys මේ hello කියන එක තමයි ඒගොල්ලෝ මෙතන ඩිස්ප්ලේ කරන්නේ මේක iPhone එකෙන් මම හිතන්නේ ඔන් කරද්දි මේ විදියට වැටෙනවා guys ඉතින් මේ විදියට තමයි එහෙම ලොකු බරකුත් නෑ ඉතින් MacBook Pro එකේ M3 Pro එකේ මේ විදියට තමයි guys ඉතින් මේක ඔන් උනේ ඉතින් මේකේ ෆීචර්ස් ගැන කිව්වොත් guys මම ගත්තේ MacBook Pro එකේ පොඩ්ඩක් ඉන්න මම ස්ටැටික් කියන්නම් MacBook Pro එකේ මේක ස්පේස් බුරක්කු කියන එක ස්පේස් බ්ලැක් කියන එක කලර් එකෙන් මේකේ තියෙනවා guys CPU එක තියෙනවා 12 core තියෙනවා ඊට පස්සේ GPU එක තියෙනවා 18 core තියෙනවා ඊට පස්සේ මේකේ එනවා guys memory එක RAM එක අපි RAM එක කියන්නේ මේක මේ Apple ලගෙන් නම් කියන්නේ unit මේ ජපන් වලින් නම් මේක ගහලා තියෙන්නේ මම ජපන් වලින් දාලා තියෙන්නේ unit memory කියලා තියෙන්නේ ඉතින් ඒක RAM එක වගේ RAM එක මේකේ තියෙනවා guys 18GB RAM එකක් තියෙනවා ඊට පස්සේ SSD එක තියෙනවා guys මේකේ SSD එක 1TB තියෙනවා මේක කස්ටම් කරලා නෙමෙයි ගත්තේ guys මේක මේ MacBook Pro එකේ M3 Pro එකේ base version එකට පස්සේ තියෙන එක තමයි guys මේක ඉතින් ඔය විදියට තමයි MacBook Pro එකේ unboxing වීඩියෝ එක දැන් ඉවර කරන්න හදන්නේ. ඉතින් මේකේ දැන් setup කරගන්න තියෙනවා guys. ඉතින් setup කරන වීඩියෝස් නම් කට්ටිය උන් තරම් දාලා ඇති. ඉතින් පළවෙනි පාරට තමයි setup කරගන්න යන්නේ. Okay guys, ඔන්න අපිට ආවා අපේ ඔන් කරගත්තා ඊට පස්සේ ඉතින් මේක දැන් ඉතින් අලුත් සිස්ටම් එකක් Windows වගේ නෙමෙයි ඉතින් හැමදේම දැන් ටික ටික පුරුදු වෙනවා Mac OS එකක කොහොමද වැඩ තියෙන්නේ කියලා ඉතින් unboxing වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා ඉතින් මේ විදිහට තමයි මගේ MacBook Pro එක unboxing උනේ ඉතින්
එතනින් guys වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් සෙට් වෙමු. ඉතින් ඊට කලින් වීඩියෝ එක guys subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අනිවාර්යෙන් bell icon එකත් ඔබලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක like කරලා share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු guys.